ආයිබෝවන් කියලා පිළිගන්නවා SL Night Power YouTube channel එකේ තාත් අලුත්ම වීඩියෝ එකකට හැමෝම ඔයාලා කැමතිද MiUi 13 අප්ඩේට් එක ලැබිලා තියෙන control center එක ඔයාලගේ ඕනම Android phone එකක use කරන්න. හරි අද අපි කතා කරන්නේ ඒ ගැන තමයි. අපි මීට කලින් කතා කරා MiUi 12.5 අප්ඩේට් එක ලැබිලා දෙන control center එකේ වගේම Apple iOS 16 අප්ඩේට් එකෙන් ලැබිලා දෙන control center එක සාර්ථකව ඔයාලගේ Android phone වලට use කරන්නේ කොහොමද කියලා අද අපි බලන්න යන්නේ MiUi 13 අප්ඩේට් එකේ control center එක ඉක්මනට අපි යමු අපේ phone එකට. දැන් අපි මේ විදියට අපේ phone එකට ඇවිල්ලා ඉන්නේ. මුලින්ම ඔයාලා මේකට පොඩි app එකක් ඔයාලගේ phone එකට install කරගන්න වෙනවා. ඔයාලා මුලින්ම ඔයාලගේ Play Store open කරගෙන search කරන්න ඕනේ MiUi 13 control center කියලා. එතකොට ඔයාලට මෙන්න මේ විදියට app විශාල ප්‍රමාණයක් බලා ගන්න පුළුවන් වෙයි. එතනින් උඩින් එනවා මෙන්න මේ විදියට control center Mi13 style කියලා option එකක්. මම මේ වෙනකොට මගේ phone එකට මේ app එක install කරගෙන ඉන්නේ. ඔයාලා මේ app එක install කරගෙන මෙතනින් ඉස්සරහට මාත් එක්ක එන්න. මම දැන් යන්නම් මේ app එක දිහාට. මෙන්න මේ වගේ icon එකකින් තමයි අපිට මෙන්න මේ app එක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් මේ app එක උඩ touch කරලා බලමු අපිට මොනවද කරන්න පුළුවන් වෙන්නේ කියලා. හරි. මුලින්ම දකින්න ඇති අර MiUi 13 animation එක පොඩ්ඩක් play වෙලා තමයි අපි app එකට ආවේ. මෙතන තියෙනවා මේ control center permission කියලා. ඔයාලා මේක off කරගෙන තියෙනවා නම් ඒක on කරගන්න. ඊට පස්සේ control center layout කියන එක ඉස්සරහා තියෙන ටික එකත් ඔයාලා on කරගන්න. එතකොට මේ විදියට agree වෙන්න ඔයාලා මට agree කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ settings වලට මේ විදියට එන්නේ. ඔයාලා මේ install services කියන එකට ගිහිල්ලා Mi13 කියන එකට ගිහිල්ලා මෙන්න මේ ටික් එක on කරගන්න. allow කරන්නේ. ඔයාලා ඒකටත් allow කියන එක දෙන්න. දැන් අපි මේ විදියට back ගමු. ඊට පස්සේ තියෙනවා enable notification කියන option එක. ඔයාලා මේ enable notification කියන එක ඉස්සරහා තියෙන ටික් එකත් on කරන්න. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට ඔයාලා මේකෙත් මේ Mi13 කියන එක ඉස්සරහා තියෙන ටික් එක on කරගන්න. allow කියන එකක් දෙන්න. හරි ඊට පස්සේ තියෙනවා sim status permission කියන option එක. ඔයාලා ඒකත් on කරගන්න. ඊට පස්සේ මේකටත් allow කියන එක දෙන්න. හරි දැන් ඔයාලට පුළුවන් next කියන එක යටතේ ඉස්සරහට යන්න. එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. මෙතන උඩින්ම තියෙනවා how to open control center කියලා. ඒක යටතේ ඔයාලට ගිහිල්ලා පුළුවන් මෙන්න මේ විදියට අපේ control center එක open වෙන්නේ කොහොමද කියලා දැනගන්න. ඉතින් ඔයාලා දකින්න ඇති ඔයාලා phone එකේ වම් පැත්තේ ඉහළින් drag කරොත් phone එකේ notification panel එක තමයි එන්නේ. ඒ වගේම phone එකේ දකුණු පැත්තේ ඉහළින් drag කරොත් අපේ control center එක තමයි open වෙන්නේ. හරි. ඊට පස්සේ මෙතන මේ tile color කියන එක යටතේ ඔයාලට පුළුවන් මෙතන මේ කැමති එකක් තෝරගන්න. මම මෙතන මේ රෝස පාට දෙන්නම්. හරි. ඊට පස්සේ මේක පොඩ්ඩක් drag කරගෙන බලමු. එතකොට ඔයාලට පේනවා ඇති අපි මේ select කරගෙන තියෙනවා රෝස පාටින් තමයි පෙන්වුම් කරන්නේ. torch tile color කියන එකට අපිට ගිහිල්ලා කොළ පාට දුන්නොත් මෙන්න මේ විදිහට අපේ torch එක on කරලා තියෙද්දි කොළ පාටින් බලා ගන්න පුළුවන්. ඒ වගේම wifi color ඒ වගේ ඔක්කොම එතන තමයි. ඊට පස්සේ show control on lock screen කියන option එක තියෙනවා. ඒකදී ඔයාලට පුළුවන් වෙනවා ඔයාලගේ lock screen එකේදී මෙන්න මේ control center එක open කරගන්න. මෙන්න මේ විදියට. හරි දැන් මම මේක unlock කරගන්න. change app wallpaper කියන එක යටතේ ඔයාලට ගිහිල්ලා පුළුවන් ඔයාලට මේ කැමති wallpaper එකක් මේක පිටිපස්සට අර play වෙන විදියට දාගන්න. ඒ වගේම select wallpaper from mobile කියන එකෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාලගේ gallery එකේ තියෙන wallpaper එකක් දාගන්න. ඊට පස්සේ show second page control ඒක නම් අපිට එච්චර වැදගත් වෙන්නේ නැතේ. මෝ කියන එක යටතේ මෙන්න මේ වගේ තවත් app තියෙනවා. අන්න ඒවා යටතට ඔයාලට යන්න පුළුවන්. හරි. මෙතන තියෙනවා මේ උඩම ඉරි තුනක්. අපි ඒකට ගිහිල්ලා බලමු. ඊට පස්සේ මොනවද තියෙන්නේ කියලා. ඒකේ තියෙන්නේ මෙන්න මේ වගේ ටිකක් තමයි. අපි අර මුලින් පහු කරලා ආපු දේවල් තමයි මෙතන තියෙන්නේ. background කියන එකට ගිහිල්ලා අපිට පුළුවන් අර අපි කලින් කරා වගේම මෙන්න මේ විදියට මම ෆොටෝ එකක් දාලා වෙන්නම්. මෙන්න මේ ෆොටෝ එක මම තෝරගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ හරි ලකුණු උඩ ටච් කරන්න ඕනේ. එතකොට අපේ wallpaper එක විදියට මේක set වෙනවා. දැන් ඔයාලා දකින්න ඇති අපේ control center එක මේ විදියට බැලුවොත් අපේ අපි අර තෝරගත්ත wallpaper එක මෙන්න මේ විදියට add වෙලා තියෙනවා. මේකෙන් ඔයාලට පුළුවන් මේ brightness වැඩි කරගන්න. ඒ වගේම sound එක volume එක මේ විදියට හදාගන්න. ඊට පස්සේ torch එක අපිට බලා ගන්න පුළුවන් bluetooth මේ හැමදේම
ගොඩක්ම හොඳට අපේ අලුත් control center එකෙත් වැඩ කරනවා. ඊට පස්සේ මෙතන මේ auto brightness on off කරගන්න එක. ඊට පස්සේ එහා පැත්තට ගියාම මෙතන මේ YouTube screen time out WhatsApp මේ වගේ ටිකක් බලා ගන්න පුළුවන්. අපි දැන් නිකමට මේ YouTube කියන එකට ටච් කරලා බලමු. එතකොට ඔයාලට පේනවා ඇති ගොඩක් සාර්ථකව අපේ YouTube app එක open වුණා. ඊට පස්සේ අපි මේකේ WhatsApp තෝරගෙන බලමු. WhatsApp එකත් මෙන්න මේ විදිහට ගොඩක් සාර්ථකව අපිට open කරගන්න පුළුවන් වුණා. මේ ටික තමයි අපිට මේ app එකේ ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන්නේ. මෙන්න මේකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ මේ status bar touch area එක select කරලා දෙන්න. controls කියන එක විතරක් දීලා තිබ්බොත් ඔයාලගේ control panel එක විතරයි open කරගන්න පුළුවන් වෙන්නේ. මේ එහා පැත්තේ notification කියන එකක් දුන්නොත් ඔයාලගේ notification panel එක මෙන්න මේ විදිහට open කරගන්න පුළුවන් වෙනවා. හරි අපි දැන් මේ app එකෙන් ඉවත් වෙලා බලමු ඒත් මේක වැඩ කරයිද කියලා. ඔයාලට පේනවා ඇති ගොඩක් සාර්ථකව ඒත් මේ app එක මෙන්න මේ විදිහට වැඩ කරනවා අපිට බලා ගන්න පුළුවන්. ඔයාලට මේ විදිහට පුළුවන් ගොඩක් සාර්ථකව MiUi 13 update එකෙන් ලැබිලා තියෙන control center එක ඔයාලගේ ඕනම Android phone එකකට use කරන්න. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට සාර්ථකව අපේ phone එකට MiUI 13 control center එක install කරගන්න කොහොමද කියලා. ඒ වගේම මේක ගොඩක් useful විදිහට අපිට use කරන්න පුළුවන්. ඔයාලත් මේක use කරලා බලන්න. ඔයාලට මේකේ අත්දැකීම මොන වගේ දෙයක් වෙයිද කියලා. අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට එහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්නත්, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.